මේ විදිහට ආදරය කරන්න. අංක 1. කවදාවත් අවුලෙන් නින්දට යන්න එපා. මොකද යථාර්ථය නම් අපි ඊළඟ දවසේ උදේ ඇහැරෙනවද කියලාවත් අපි දන්නේ නෑ. අංක 2. ගොඩක් සංවේදී වෙන්න එපා. ඒක සම්බන්ධතාවයන් ප්‍රශ්නවලට ඇදලා දානවා වගේම හොඳ සන්නිවේදනය එයින් බිඳ දමනවා. රිදුනත් එකිනෙකාට සියල්ල කෙළින් කියන්න. අංක 3. එකිනෙකාට කෑ ගහන්න එපා. එකඟ වෙන්න බැරි වුණත් කෑ ගහන්න එපා. එකිනෙකාගේ කෝපයෙන් එකිනෙකා පහසුවෙන් නැති කරගත හැකියි. අංක 4. දෙන්නගෙන් කෙනෙක් අමාරු කාලයක් ගත කරනවා නම් අනෙකා සහයෝගය සඳහා ඉන්න. දුරස් නොවී. අංක 5. හැම විටම ප්‍රසිද්ධියේ එකඟ වෙන්න. පසුව පෞද්ගලිකව කතා කරගන්න පුළුවන්. නමුත් අන් අය ඉදිරියේ නෙමෙයි. නරක මිනිස්සුන්ට ඔයාලව ඈත් කරන්න උදව් කරන්න එපා. අංක 6. හැම විටම එකිනෙකාට මම ඔයාට ආදරේ කියලා කියන්න..